ඔයගොල්ලෝ මේක තුලයි ටෙක්නික් සූර්යා YouTube channel එකත් එක්ක අද මම කතා කරන්න යන්නේ ස්මාර්ට්ෆෝන් එකක් use කරන ඔයා දැනගත යුතුම සහ ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වන සුපිරිම setting එකක් ගැන. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මේ වගේ interfaces ඕන තරම් දැකලා ඇති ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ. ඉතින් යාළුවනේ අපි මේ වගේ වෙලාවට ගොඩක් වෙලාවට කරන්නේ මෙතන allow තියෙනවනේ ඒක ක්ලික් කරලා යන්නේ ඒක. මෙතන description එක කියවන්නේ නැතුව. ඉතින් යාළුවනේ ඒ නිසා අපිට ප්‍රශ්න ඇති වෙච්ච අවස්ථාත් ඕන තරම් තියෙනවා. ඉතින් යාළුවනේ අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ වගේ description එකක් එපා ඕනම language එකක තියෙන description එකක් ඔයාලට ෆෝන් එකටම කියලා කියව ගන්න පුළුවන් විදිහට ෆෝන් එකේ තියෙන සුපිරිම setting එකක් ගැන මම හිතනවා යාළුවනේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වැදගත් වෙයි කියලා. ඉතින් යාළුවනේ මේ වගේ අලුත්ම තාක්ෂණික වීඩියෝ ඔයගොල්ලන්ට බලා ගන්න ඕන නම් මිස් නොකර මගේ channel එක subscribe කරන්න අතවල subscribe button එක ඔබලා ඊට හැබැයි තියෙන bell icon එක click කරලා තියාගන්න. එතකොට මගේ අලුත්ම වීඩියෝස් ඔයාලට ඒ වෙලෙන් බලා ගන්නත් පුළුවන්. හරියනම් අපි බලමු කොහොමද මේ වැඩේ හරියටම කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝගේ ෆෝන් එකේ තියෙන ඔයගොල්ලෝගේ settings වලට යන්න. මමත් මගේ settings වලට මේ විදිහට යන්නම්. දැන් ඔයගොල්ලන්ට ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් සමහර අයට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් නෙමෙයි මගේ තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට මේකේ මම කරන දේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට තියෙනවා. ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා මේක හොයා ගන්න වෙනවා. සමහරක් අයට ප්‍රශ්නයක් එන්න පුළුවන් දැන් මගේ එකේ accessibility කියලා එකක් එමු උඩින්ම පෙන්වන්නේ නැහැ කියලා. එහෙම ආවත් ප්‍රශ්න search bar එකක් අන්න ඒක ක්ලික් කරලා accessibility කියලා search කරගන්න. මෙතනින් එනවා ඔයගොල්ලෝගේ settings එක ඇතුළේ ඒක තියෙනවා නම් අනිවාර්යෙන් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇවිල්ලා තියෙනවා. ලකුණු ටික ගාලා ඉක්මනට ගන්න පුළුවන් වෙයි. ඒත් එක්කම ඔයගොල්ලන්ට පේනවා මෙතන mini එකේ ලකුණක් තියෙනවා. මේක Android 7 වලට වැඩි. ඒ කියන්නේ Android 7.0 වලට වැඩි තියෙන කට්ටිය විතරයි මෙහෙම mini එකේ ලකුණක් පෙන්වන්නේ. Android 6 වලට අඩු. ඒ කියන්නේ marshmallows වල සහ marshmallows වලට අඩුවෙන් Android version එකේ තියෙන phone users ලට පෙන්වන විදියට මොකක් වුණත් කවන්නේ දෙකම එකයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ interface එකක් එයි. ඔයගොල්ලන්ගේ interface එක වෙනස් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ දැන් මේකේ මේ screen reader කියන එක උඩ click කරන්න ඕනේ. ඔයගොල්ලෝ දැන් බලනවා ඉතින් මගේ screen reader කියලා එකක් නැහැ කියලා. ඔයගොල්ලෝගේ එහෙම මේ විදියට නෙමෙයි නම් යන්න ගිහිල්ලා මෙන්න මේ කියන ඒවායින් තුනම search කරන්න. එතකොට මම කියන එක අනිවාර්යෙන් එකකින් හරි එයි. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ පළවෙනි පාර search කරලා බලන්න voice assistant කියලා. එහෙම එකක් ආවේ නැත්නම් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝගේ text reader කියලා එකක් එයි. text reader කියලා එක search කරන අන්න එකෙන් ඕනට යන්න පුළුවන්. මගේ තියෙන voice assistant කියලා මම ඉතින් මේ screen reader කියන එකට click කරගන්න මේ විදියට. ඒකට click කරාට පස්සේ මේ වගේ එකක් තමයි ඔයගොල්ලන්ට එන්නේ. මේකේ ඔයගොල්ලන්ට පේනවා voice assistant. මම මේකේ voice assistant කියන එක click කරන්න කලින් ඔයගොල්ලන්ට දෙයක් කියන්න. ඔයගොල්ලෝ මේ voice assistant click කරාට පස්සේ අපි මොකද්ද click කරන්නේ? ඒක අපි ෆෝන් එකේ විදියට ගත්තොත් මේ back කියන එක මම click කරා ගියමුකෝ. එතකොට ඒක back කියලා කියවනවා. ඊට පස්සේ අපි ඒක double tap කරොත් තමයි back කියන එක active වෙන්නේ. ඒ කියන්නේ අපි back වෙන්නේ. ඉතින් යාළුවනේ මම මේක on කරන්න කලින් මේක කිව්වේ නැත්තම් මගේ කටහඬ ඔයගොල්ලන්ට හරියට අහගන්න බැරි වෙන හින්දා ෆෝන් එකේ screen reader එකත් එක්ක මම ඊට පස්සේ මේක click කරලා මේ description පල්ලෙහා තියෙන මේ when voice කියලා පටන් ගන්න description එක කියන්න ඔයගොල්ලන්ට ෆෝන් එකෙන් මේක අහගන්න පුළුවන් වෙයි. මම එනම් මේක on කරන්නම්. මේ උඩින් on කරනකොට ඔයගොල්ලෝ මේ උඩ තියෙන ටික් එක දාගන්න. මෙතන උඩින් තියෙන ටික් කරගන්න. එතකොට ඔයගොල්ලන්ට මෙහෙම box එකක් එයි. ඒකේ මෙතනින් පල්ලෙහා තියෙන මේ allow කියන එක මේ විදිහට දෙන්න. ඊට පස්සේ මෙතනින් තවත් එයි. මේකෙන් කියන්නේ ඔයගොල්ලෝගේ notification navigation bar එක වෙනස් කරන්න. කියන්නේ මේක අලුත්ම විදිහේ තියෙන පරණ විදිහට දාන්න කියලා අහන්න. මේක කරන්න ඕනේ ඔයගොල්ලෝ voice assistant active කරන්න නම්. මම මෙතනින් okay දෙන්න. ඔයගොල්ලොත් දෙන්න. Voice assistant on. Portrait view. Screen reader. ඔයගොල්ලන් දැන් ඔයගොල්ලන්ට ඇහෙන්නේ දැන් voice assistant ගේ sound එකක් ඇහෙනවා. ඒ වෙලාවේ මම කතා කරනවා ඔයගොල්ලන්ට ඇහෙන්නේ ඉතින් තමයි මම කතා නොකර හිටියේ. මම දැන් මේ පල්ලෙහා තියෙන description එක click කරන්න. එතකොට ඔයගොල්ලන්ට අහගන්න පුළුවන් මේක ෆෝන් එකෙන්ම කියවනවා. When voice assistant is on, your phone provides spoken feedback. ඔයගොල්ලෝ දකින්න ඇති ෆෝන් එක දිගටම කියවන්න ගත්තා. මම සම්පූර්ණයෙන් කියවන්න ගියේ නැහැ වීඩියෝ එක පුරුට දික් වෙන හින්දා. ඔයගොල්ලන්ට දැන් සමහර අය ප්‍රශ්න ඇති මේකේ ස්පීඩ් එක වැඩි නැත්නම් පිච් එක මට තේරෙන්නේ නැහැ. එහෙම ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් ඉස්සරහම voice assistant off කරගෙන ඉන්න. ඒ setting එක හදන්න කලින් මොකද නැත්නම් අපි ඒ click කරන හැම එකම පෙන්නනවා. මම උදාහරණයක් විතර පෙන්නුවා. මම මේ back කියන එක එකපාරක් tap කරන්නම්. එතකොට back කියලා කියයි. ඊට පස්සේ double tap හරි long tap හරි කරොත් ඒක back වෙනවා. ඒකින්ද ඔයගොල්ලන්ට description එක කියවන්න ඕන වෙලාවට විතර මේක on කරගන්න. නැත්නම් හැමතිස්සෙම මේක කරන එක ගොඩක් අමාරු නිසා මම දැන් voice assistant off කරගෙන settings වලට ගිහලා පෙන්නන්නම් මේකේ pitch එක හදාගන්නේ කොහොමද කියලා. මම දැන් මේකෙන් off කරගන්නම්. voice settings. Voice assistant on switch.
Alert tapping OK. OK. Voice assistant off. ඔගොල්ලෝ දකින්න තියෙන්නේ දැන් මම ඒක ඔෆ් කරනකොට එකපාරක් ඒක සෙලෙක්ට් කරගෙන දෙපාරක් ඩබල් ටැප් කරන්න උනා. ඔයගොල්ලන් සාමාන්‍යයෙන් ෆෝන් එකේ එහෙම පාවිච්චි කරන නිකන් කරදරයක් වෙනවා. කින්ද ඔයගොල්ලන්ට මේ වගේ කියව ගන්න ඕනලාට විතර මේක ඔන් කරගත්තාම හරි. දැන් මම සෙටින්ග්ස් වලට ගිහලා පෙන්නන්න කොහොමද මේකේ වොයිස් පිච් එක ස්පීඩ් එකෙන් හදාගන්නේ කියලා. ඔයගොල්ලොත් ඔයගොල්ලන් සෙටින්ග්ස් වලට යන්නේ මේ විදිහට. ඊට පස්සේ ඔයගොල්ලෝගේ ඇති උඩින්ම text to speech කියලා එකක්. අන්න ඒක උඩින් ක්ලික් කරන්න මේ විදිහට. එතකොට ඔයගොල්ලන්ගේ යටින් පෙන්නනවා ස්පීච් රේට් පිච් කියලා. ඔයගොල්ලෝ මේ ස්පීච් රේට් කියන එක වැඩි අඩු කරන විදිහට ස්පීඩ් කතා කරන වේගය වැඩි වෙනවා. මම දැන් මේකේ ටියුටෝරියල් එකක් පෙන්නන්නම්. This is an example of speech synthesis in English. ඔයගොල්ලෝ දැක්කේ මම සෙටින්ග්ස් එක වෙනස් කරන්න නැතු වෙලාව. මම දැන් ස්පීඩ් එක විතරක් වෙනස් කරලා පෙන්නන්නම්. ඒක වෙනස් කරලා ඔයගොල්ලෝ මෙතන ප්ලේ කියන එක තියන්න එක ඔබන්නේ. එතකොට මේක වැඩ කරන්නේ මොන වේගෙන්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට බලන්න දැන් හින්න වේගෙන් වැඩ කරා. ඔයගොල්ලන්ට අපිට සාමාන්‍ය තේරුම් ගන්නව බැරි විදිහට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අර තේරෙන අලවට ලෝකල තියාගන්න. මම මේ හරිය තියාගන්න. ඕන දැන් පිච් එක වෙනස් කරලා බලන්න පුළුවන් කටහඬ වගේ වෙනස් වෙනවා. This is an example of speech synthesis in English. ඔයගොල්ලෝ වෙනවා පිච් එකකින් වෙනස් කරාම කටහඬ වෙනස් වෙච්ච ස්වභාවයක් තියෙනවා. ඔයගොල්ලන්ට කැමති එකක් දාගන්න. මම තිබ්බ විදිහටම තියාගන්න. ඔයගොල්ලෝ ඒක හදාගත්තට පස්සේ බෑක් වෙන්නේ. බෑක් වෙලා ඔයගොල්ලන්ට දැන් Google එකේ එහෙම සිංහල විදිය Wikipedia එකේ වගේ මොනවා හරි කියව ගන්න ඕන නම් ඔයගොල්ලෝ දැම්ම මේක ඔන් කරගන්න එපා. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම ඔයගොල්ලෝගේ voice assistant තියෙන settings page එකට යන්න. ඒකෙන් back නොකර minimize කරන්න. minimize කරලා ඔයගොල්ලෝගේ Google එක open කරගන්න. ඔයගොල්ලන්ට මේකෙන් search කරගන්න ඕනේ මොකද්ද? අන්න ඒක ඉස්සෙල්ලාම search කරලා ගානට ඒ description එකේ එන විදිහට ඉස්සෙල්ලාම search කරගන්න. මම මේ ලාවට උදාහරණයක් විදිහට Wikipedia සිංහල කියලා එකක් ක්ලික් කරගන්න. ඒකෝද ඔයගොල්ලන්ට සිංහලත් එතකොට කියවන්න පුළුවන් වෙයි කියලා ඔයගොල්ලන්ට තේරුණියයි. මම මේ උඩින්ම තියෙන page එකේ ඔයගොල්ලන්ට මේ ඕනෑක් ක්ලික් කරගන්න පුළුවන්. ඒ මවුලක් නැහැ. මම දැන් voice assistant කියලා කියව ගන්න යන්නේ මෙන්න මේක. මේ දාලා මාලිගා බුදුරජාණන් වහන්සේ කියලා පටන් ගන්න මේ description එක කියව ගන්න තමයි යන්නේ. මොකද අපිට මේක කියවනකොට වෙලාවක් යනවා. හැබැයි මේක voice assistant කියලා කියව ගන්න දිව්වොත් අපිට අහගන්න විතරයි තියෙන්නේ. ඒකට අපිට තවත් ලේසි එකයි මම කිව්වා ඔයගොල්ලන්ට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයගොල්ලෝ මේක අහගන්න ඕන නිසා ඔයගොල්ලෝ මේක බෑක් නොකර minimize කරන්න. minimize කරන්න කිව්වේ ඔයගොල්ලෝගේ recent tab ඇරියාම මේ දෙකම තියෙන්න ඕන මෙහෙම. ඉතින් එහෙම ආයෙත් recent tab වලට යන්න. ඊට පස්සේ මේ settings අර settings page එක click කරගන්න. ඒකේ ආයෙත් accessibility කියලා search කරලා අතනටම එන්න. මෙන්න මෙතනට එන්න. මෙතනට ඇවිල්ලා on කරගන්න. on කරගත්තට පස්සේ ආයෙත් අර voice assistant on කරාට පස්සේ තුන් පාරක් විතර touch කරන්න. ඒ විදිහට touch කරලා අර page එකට minimize කරලා යන්න. මම ගිහිල්ලා පෙන්නන්න. මම දැන් මේක on කරගන්නවා. Voice assistant on. Portrait view. Screen reader. ඔන්න voice assistant on වෙලා තිනවා. දැන් ඔයගොල්ලෝ මෙතන මේ recent tab කියලා පල්ලෙහැම්ම තියෙන navigation bar එකේ ඉරි තුනක් එකක්. ඔයගොල්ලන්ට වෙන එකක් එන්න පුළුවන් ෆෝන් එකේ හැටියට. ඒක පළවෙනි පාර ක්ලික් කරගන්න. ඊට පස්සේ double tap කරන්න. Recents button. ඔන්න මම ක්ලික් කරලා double tap කරා. දැන් ඊට පස්සේ ඔයගොල්ලෝගේ මේ Wikipedia එකේ අර search කරගත්ත එක ගන්න. ඔයගොල්ලෝගේ Wikipedia එන්න ඕනේ නැහැ. ඕනම එකක් ඉංග්‍රීසි සිංහල ඔයගොල්ලෝ හොයන ඕනම භාෂාවක්. ඔයගොල්ලන්ට පින්න මේ side එකේ තියෙනවා. මම පළවෙනි පාර ක්ලික් කරලා ඊට පස්සේ double tap කරගන්න. Google. Google. Wikipedia, නිදහස් විශ්වකෝෂය. Web view. Chrome. බුදුරජාණන් වහන්සේගේ දන්තධාතුන් අතරින් ශ්‍රී ලංකාවේ ඇති දන්තධාතුන් Recents button. Recents button. Double tap to activate. Double tap and hold to long press. ඔයගොල්ලන් දැන් ඇහෙන්නේ නැති සිංහලෙනුත් මේක වැඩ කරනවා. මම ඕනනම් ආයෙ පාරක් ක්ලික් කරන්න. ඔයගොල්ලන්ට ආයෙ මුලින් ඉඳන් කිව්ව පටන් ගන්නේ ශ්‍රී දළදා මාලිගාව කියලා. මම ඕන ක්ලික් කරලා පෙන්නන්නම්. බුදුරජාණන් වහන්සේගේ දන්තධාතුන් අතරින් ශ්‍රී ලංකාවේ ඇති දන්තධාතුන් වහන්සේ වර්තමානයේ තැන්පත් කර ඇති දළදා මාලිගාවයි. Recents button. Double tap to activate. Double tap and hold to long press. ඔයගොල්ලන්ට දැන් ඇහෙන්නේ නැති මම ඒක ක්ලික් කරාට පස්සේ voice assistant සිංහලෙනුත් කියවන. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඕන භාෂාවක් කියව ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ වගේ ලොකු description කියවද්දී අනිවාර්යෙන් උදව් වෙයි කියලා හිතලා තමයි මම මේ වීඩියෝ එක දැම්මේ. ඉතින් මම හිතනවා මේක ඔයගොල්ලන්ට ලොකු උදව්වක් වෙයි කියලා. ඒත් එක්කම මම මේකෙන් කියන තව දෙයක් ඔයගොල්ලෝ මේක සාමාන්‍ය වෙලාවට ඔන් කරලා තියාගන්න එපා. ඔයගොල්ලන්ට මේම description එකක් වගේ එකක් කියව ගන්න ඕන වුණා විතරක් ඔන් කරගන්න. මොකද නැත්නම් ඔයගොල්ලන්ට මම පේනවා ඇති ක්ලික් කරගන්න පොඩි අපහසුතාවයක් තියෙනවා. මම ආයෙත් voice assistant off කරගන්නම් මේ select කරලා තියෙන double tap කරලා. Home. Settings.
Settings suggest. Advanced. Advanced feed. Navigate up. Set. Accessibility. Accessibility. Voice assistant. Mono. Accessibility. Show. Screen. Voice assist. Voices. Alert tapping. Okay. Voice assistant off. ඉතින් මම දැන් voice assistant off කරගත්තා. ඔයගොල්ලෝ දැක්කා. ඒකටම එන වෙලාවක් ගියා. ඒකින්ද ඔයගොල්ලන්ට මොනවා හරි එකක් කියව ගන්න ඕන වෙලාවට විතරක් මේක කරගන්න. නැත්නම් ඔයගොල්ලන්ට ලොකු අපහසුතාවයකට මුහුණ දෙන්න වෙයි. ඉතින් යාළුවනේ මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම වැදගත් වෙන්න ඇති කියලා. ඔයගොල්ලන්ට මොනවා ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න අනිවාර්යෙන් රිප්ලයි කරනවා. අපි අලුත් වීඩියෝ එකකින් එන්නම්. එතකන් අපිත් එක්කම රැඳිලා ඉන්න අපිව subscribe කරලා. ඒතකොට ඔයගොල්ලෝ අපිට අපේ අලුත්ම තාක්ෂණික වීඩියෝස් ඔයගොල්ලන්ට එවෙලින් බලා ගන්න පුළුවන්. අපි නම් ගිහිල්ලා එන්නම්. Tell me pretty lies, look me in the face. Tell me that you love me.